ආයිබෝවන්, අපි මේ වෙනකොට වීඩියෝ ගණනාවක් සුවසෙවන YouTube channel එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඔබ මේ වීඩියෝ බැලුවේ නැත්නම් බලන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේමයි ඉදිරියට වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම වීඩියෝ එක ගෙන්න ගන්න. අපිව දැම්ම subscribe කරලා තියන්න. මං හිතනවා මේ වෙනකොට සුවසෙවන තුලින් ඔබට බොහොම වැදගත් වෙන මාතෘකා කීපයක්ම ඔබට තොරතුරු ගෙනත් දීලා තියෙනවා. හොඳයි, අපි දැන් මාතෘකාවට යමු. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන අලුත්ම මාතෘකාවක්, ඒ තමයි අලුත් ඉපදුණු පුංචි බබා ගැන. ඒ කියන්නේ අපි කොහොමද ආව බලාගන්නේ, එයා ගැන සැලකිලිමත් වෙන්නේ කියලා. මාස 9 අම්ම මව්කුසේ හිටපු පොඩ්ඩා අරගත්තු ලෝකේට එයා පය තබන්නේ අලුත් කෙනෙක් විදිහට. එයා මේ ලෝකයට පුරුදු වෙන්න ලොකු කාලයක් යනවා. එයා හරියට අභියෝගයකට මුහුණ දෙනවා වගේ, හරි අමාරු වැඩක්. බබා ලෙඩ වෙන්න බලනවා. ඒ වගේම ඉතාමත් සැලකිල්ලෙන් අපි ආව බලා ගන්න ඕනි. ඉතින් ඔබ දන්නවා අලුත් ඉපදුණු පුංචි බබාට මාස 6ක් යනකම්ම මව්කිරි විතරක්ම දීම ප්‍රමාණවත්. මොකද ඔහුගේ ආමාශය නිර්මාණය වෙලා තියෙන්නේ මව්කිරි ජීර්ණය සඳහා පමණයි. අලුත ඉපදුණු දරුවන්ට ප්‍රතිශක්තියද ඉතාමත් අඩුයි. ඒ නිසා අපි පිටින් දෙන දේවල් ගැන වගකීමක් ගන්න බෑ. විශ්වාස තියන්න පුළුවන් මව්කිරි ගැන පමණයි. වෛද්‍ය නියමය මත දෙන ඖෂධ වර්ග ඇරෙන්නට වෙන කිසිම දෙයක් ඔබේ කැමැත්තට දෙන්න එපා බබාට. බබාට ඕනි කරන හැම දෙයක්ම මව්කිරි වල අඩංගු වෙලා තියෙනවා. ඒ හින්දා මාස 6ක් යනකම් මව්කිරි විතරක්ම ලබා දෙන්න ඔබ වග බලා ගන්න ඕනි. ඔබ දන්නවා බබා ඉපදිලා පැය 24ක් යන්න පෙර BCG එන්නත ලබා දෙනවා. මේක වෙනස් වෙන්නත් පුළුවන්. කොහොම හරි ඔබ රෝහලෙන් පිටවීමට පෙර ඔබට BCG එන්නත රෝහලෙන් ලබා දෙනවා. ඒක විදින්නේ බබාගේ වම් මතේ උඩ බාහුවට. මේ බෙහෙත විද්දාම ඔබ ඒ ගැන අවධානයෙන් ඉන්න ඕනි. විදලා සති දෙකක් වගේ යද්දී එතන පැස්සවලා කැලලක් එනවා. මේක විදපු තැන පොඩි කරන්න බෙහෙත් දාන්න යන්න එපා. ඔබ කැලල එනවද කියලා මාස 6ක් යනකම් බලලා සායනේදී පෙන්ව ගන්න ඕනි. ඒ වගේම තමයි ගොඩක් ගැටලු වෙන ස්ථානයක් තමයි මේ පෙකණිවැල කපපු තැන. මේ තැන හරි ඉක්මනටම පහසෙන් ආසාදනය වෙලා බබාට විස බීජ යන්න පුළුවන්. මේ නිසා ඉතා උනන්දුවෙන් මේ තැන පිරිසිදු කරලා හොඳට බලා ගන්න ඕනි. සාමාන්‍යයෙන් සති දෙකක් යද්දී වියලිලා මේක හැලිලා යනවා. නමුත් හොඳට තෙතුමාතු කරලා රැකගත්තේ නැත්තම් ආසාදනය වෙලා බබාව නැති වෙන්න උනත් පුළුවන්. ඔබ හැම වෙලාවෙම පෙකණියාවට නිරීක්ෂණය කරන්න ඕනි. පෙකණිය වටේට ශ්‍රාවයන් තියෙනවද, ඒ කියන්නේ සැරව වගේ තියෙනවද, ඒ අවට රතු වෙලාද කියලා බලන්න. පෙකණිය සෝදලා පිරිසිදු නැප්කින් එකකින් කොන් වලින් ඉතා හොඳින් තෙත මාත්තු කරලා වියලිව තියා ගන්න. එතන බබා තමන්ගේ ළඟට ලැබුණ ගමන්ම ඔබ දැනගන්න ඕනි ඔබ තමයි බබාට ඉන්න හොඳම වෛද්‍යවරයා කියලා. මොකද 24 පැයේම බබාව නිරීක්ෂණය කරන්නේ ඔබ. හෙදියන්වත් වෛද්‍යවරුන්වත් බබා ගැන නොදන්නා කරුණු ඔබ දන්නවා. ඔබ නිතරම දරුවත් එක්ක ඉන්න, බබාගේ ශාරීරික උෂ්ණත්වයේ පැහැය වෙනසක් තියෙනවාද කියලා ඔබට දැනෙනවා නම්, ඔබට හිතෙනවා නම් ඔබ ඒ ගැන දැනුම් දෙන්න. ඒ වගේම තමයි බබා ගෙදර ගෙනාවමත් ඒ ගැන නිතර අවධානයෙන් ඉන්න. උෂ්ණත්වය අඩු වෙලා වැඩි වෙලා හරි බබාගේ පාට වෙනසක් වෙලා තියෙනවා නම් ඔයා ඉක්මනටම රෝහලට බබාව අරගෙන යන්න ඕනේ. ඒ කියන්නේ ළමා රෝග විශේෂඥ වෛද්‍යවරයෙක් ඉන්න රෝහලකට අරන් යන්න බබාව. ඒ වගේම තමයි බබා දවසට කීපාරක් හක්ක කරනවද මුත්‍රා කරනවාද කියලා ඔබ මතක තියාගන්න ඕනේ. දවසට 8 පාරක්වත් මුත්‍රා කරනවා කියන්නේ දරුවා හොඳින් කිරි උරලා බීලා ඉන්නවා කියන එක. ඉතින් මේ ගැන බබා ලොකු වෙනකම් ඔබ අනිවාර්යෙන් අවධානම් ඉන්න ඕනි. ඔබ අනිවාර්යෙන්ම බබා චූ කරන පාරවටිය ගණන් කරන්න ඕනි. අපි දැන් බලමු අලුත් උපන් බබා පෙන්වන අනුතුරුදායක ලක්ෂණ මොනවද කියලා. ඔබ බබා හුස්ම ගන්න වාර ගණන නිතරම ගණන් කරලා බලන්න. විශේෂයෙන් විනාඩියකට කීයක් හුස්ම ගන්නවද කියලා. විනාඩියකට 60කට වැඩි නම් හරි
තිහට වඩා අඩුනං හරි ඉතා අමාරුන් හුස්ම ගන්නවා වගේ ඔබට තේරෙනවනම් ඉක්මනින් රෝහලකට අරයියන්න ඕනි. හුස්ම ගන්නකොට බලන්න පපුව ගොඩක් ඇතුළට නෙරලා යනවද කියලා. බබා හරි අමාරුවෙන් කෙඳිරි ගානවා වගේ ඔබට දැනෙනවනම් ඒකත් ලොකු අනතුරුදායක ලක්ෂණයක්. හැමේ සුදු මැලි බවක් හරි නිල් පාටක් හරි තියෙනවනම් කෙඳිරිල්ල එනවනම් ඉක්මනට බබාව රෝහලට අරයියන්න. ඒ වගේම තමයි කිරි පොවන පොවන සැරයක් ගානේ බබා කිරි වවනවනම් ඔබ බල බල ඉන්නවා දෙපාරක් තුන් පාරක් කිරි වමනේ දානකොට ඉක්මනටම ડોක්ටර් ගාවට අරයියන්න ඕනි බබාව. අනික තමයි ඔබ කිරි පොවන සෑම අවස්ථාවකදීම බබාගේ ගුඩුස් හොඳට අරින්න. මොකද තනපුඩුව කටට දැම්මට පස්සේ බබාට හුලම් පෙවෙන්න පුළුවන්. ඒක බබාට හරිම අමාරු දෙයක්. එහෙම වුණාමත් කිරි වමන යනවා. ඒ නිසා ඔබ ඒ ගැන හරිම අවධානයෙන් ඉන්න ඕනි. රෝහලේදි හරි නිවසේදි හරි කොයිම වෙලාවක හරි ඔබ පෙගණිවල කැපපු තැනින් ලේ ගලනවා දැක්කොත් සද්ද නැතුව ඉන්න එපා. ඉක්මනට වෛද්‍යවරයාට දැනුම් දෙන්න. මොකද ඒකෙන් බබා මරණයට උනත් පත් වෙන්න පුළුවන්. පොඩි බබාට පිටට ගලන රුධිරේ පොඩ්ඩ උනත් ඉතාමත් වැදගත්. ඒ නිසා ඔබ ඉක්මනට මේ ගැන දැනුම් දෙන්න ඕනි. හැමේ සැරව බිබිලි අයිත් තියෙනවා නම් අතපය ඉදිමිලා වගේ තියෙනවා නම් අනිවාර්යයෙන්ම ප්‍රතිකාර ගන්න. ගෙදර ගෙනාවට පස්සේ ඔබ බබාට ඕඩිකොලොන් පවුඩර් ක්‍රීම් වර්ග භාවිතා කරන්න යන්න එපා. මොකද වෛද්‍යවරු දැන් ඒව අනුමත කරන්නේ නැහැ. සමහරක් අම්මලා ඉන්නවා වැඩි හොඳට පෙකණිය පිහදාන්න ඕඩිකොලොන් සර්ජිකල් ස්පීට් වගේ දේවල් පාවිච්චි කරනවා. මේවා කරන්න යන්න එපා. මේවා හරි භයානකයි. රතකල්කේ හරි වෙනත් කිසිම දියරයක් දෙන්න යන්න එපා බබාලට. ඒ වගේම තමයි නාසයේ කකුල් අතපය ඇදලා කකුල් වල බකල් අරින්න හදන්න කරන්න යන්න එපා. මුට්ටු වර්ග තිබීම අනවශ්‍ය දෙයක්. ඒවා කිරීමෙන් බබාට ආසාදෙන පැතිරෙන්න පුළුවන්. අනෙක මතක තියාගන්න බබාගේ ඔළුවට කොට්ට තියන්න එපා. බබාව නිකන් නිදි කරවන්න. ඔබ නිවසේදී බබාට හරියට කිරි දෙන්න ඕනි. පියවුරු දෙකෙන්ම කිරි දෙනවා නම් අඩුම ගාන එක පියවුරක් විනාඩි 20ක්වත් බබාට කිරි දෙන්න. ඊට පස්සේ පියවුරු සෝදලා ඒවා පිරිසිදු කරගන්න ඕනි. බබාට ගුඩුස් ඇව්වම ඔබට පුළුවන් බබාව පැත්තට හරවලා තියන්න. ඒ වගේම තමයි බබාට මොකක් හරි රෝගයක් නැත්තම් දිනපතාම බබාව නාවල පිරිසිදු කරලා තියන්න. නිතරම තොප්පි මේස් දාලා එයාව උණුසුම්ම තියන්න. ඒ වගේම තමයි ඔබ බබාට නැලවිලි ගී කියලා ආදරෙන් බබාව බලාගන්න. එතකොට එයා කායික විදියෙන් වශයෙන්ම මානසික වශයෙන් සංවර්ධනය වේවි.